දැන් ඒක පැමිණි ආරාධිත අමුත්තන්ගෙන්ද කාර්ය මණ්ඩලයෙන්ද සහෝදරවරු සමගින් අවසරයි. මීට මාස 5කට කලින් මම ගත්ත හොඳම තීරණයක් තමයි සියාකා හොටෙල් පාසලට ඇතුළත් වීම. මොකද මගේ ජීවිතයේ ලොකුම හැරවුම් ලක්ෂ්‍යයක් වුණා මේ මාස 3 ඇතුළත. දැනට සිනමන් බෙන්තොට බීච් එකේ සේවය කරන මම ගොඩක් අත්දැකීම් වලින් පිරුණා කියලා මට හිතුණා. ඒකට ලොකුම සහයෝගයක් දුන්නේ ආචාර්ය මණ්ඩලය. ඉතින් හැමෝම අහන ප්‍රශ්නයක් තමයි ඔයා කලින් කොහෙද වැඩ කරලා තියෙනවද කියලා. ඒ තරම් අපිව ට්‍රේන් කරා. මගේ ජීවිතයේ හොඳම දේවල් ලැබුණේ මේ හොටෙල් පාසලෙන්. ඉතින් ඇත්තටම ස්තුතිවන්ත වෙනවා කාර්ය මණ්ඩලයට. කට්ටක් තමයි. ඇත්තටම මේක කට්ටක්. හැබැයි ඒ කට්ට දවසක ඇත්තටම සුන්දර අනාගතයක් මවනවා. ඒ හින්දා මම කියන්නේ කට්ට කන්න. කට්ට කන තරමට ඔයගොල්ලෝගේ අනාගතය තමයි ජයග්‍රහණය ඔයගොල්ලන්ට තියෙන්නේ. හොටෙල් එකේ අවුරුදු ගාණක් මාස ගාණක් වැඩ කරපු සේවකයින් අතරින් ඇත්තටම මාව ගොඩක් කැපී පෙනුණා. ඒ හැම දෙයක්ම ලැබුණේ ගොඩක් අපිව ට්‍රේන් කරපු හින්දා, ට්‍රේ බැලන්ස්, සර්විස් ඒ හැම දෙයක්ම ට්‍රේන් කරපු හින්දා මට ඇත්තටම සතුටුයි. දවසක ජීවිතේ දින්නොත් ඒ සියාකා හොටෙල් ස්කූල් එකේ ඉඳලා තමයි. ඉතින් මම කියන්නේ ඔයගොල්ලෝ සාර්ථකව මේ පාඨමාලාව අවසන් කරන්න. ඇත්තටම අපි පාඨමාලාව අවසන් කරලා සති දෙකකටවත් වඩා යන්න කලින් ඇත්තටම අපිට ජොබ් එක හම්බුණා. ඇත්තටම චෙෆ් කිව්වා වගේ ඉන්ටර්විව් එකක් කියන්නේ මොකද්ද කියලා දැනගත්තේ හරියටම එතෙන්ට ගියාට පස්සේ. මොකද ඊට කලින් ඉන්ටර්විව් ෆේස් කරලා තිබ්බේ නැහැ. ඉතින් ඒක සාර්ථකව ඉන්ටර්විව් එකට මුහුණ දීලා ඒ අභියෝග බාරගෙන ඒ විදිහට කරලා ඒ ඉන්ටර්විව් පාස් වෙලා තමයි හොටෙල් එකට ඇතුළත් වුණේ. ඇත්තටම ඔයගොල්ලන්ට කියන්නේ වෙනස් දේවල් කරන්න, සමාජයේ කැපී පෙනෙන තරුවක් වෙන්න. ඒක තමයි ඔයාට අනාගතයේ තියෙන ලොකුම තිළිණේ. හැමෝම දන්න තරුවක් වෙන්න. ඒක තමයි මම හැමෝටම කියන්නේ. ඉතින් නැවත වරක් මම ස්තුතිවන්ත වෙනවා සියාකා හොටෙල් පාසලේ ගුරු මණ්ඩලයට මාව මේ තත්ත්වයට පත් කරාට. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.